නිවාඩු ගොස් සිටින ත්‍රිවිධ හමුදා නිලධාරීන් කඳවුරු වෙත ගෙන්වා ගැනීමට පහසු වන පරිදි අදත් රට පුරා ඇඳිරි නීතිය ක්‍රියාත්මක කර තිබෙනවා. ජනාධිපති මාධ්‍ය අංශය ඊයේ රාත්‍රියේ නිවේදනය කළේ බස්නාහිර පළාත සහ පුත්තලම දිස්ත්‍රික්කය හැර සෙසු දිස්ත්‍රික්ක 21 සඳහා ක්‍රියාත්මක ඇඳිරි නීතිය හෙට ලිහිල් කරන බවයි. අයියේ මං ඉඟුරක්ගොඩට යන්නේ. යන්න පුළුවන්. අනේ අවුලක් නෑ. Thank you මල්ලි. අද බස් නෑ අයියේ. මං කැම්ප් එකට යන්නේ මල්ලි. ඉතින් ඒකනේ අයියේ. යමු. උඹලා රැකියන් මල්ලි. බැරි වෙලාවත් මට පොසිටිව් වුණොත් එහෙම. අයියේ කොච්චර දුර කියලා පයින් යන්නද? කොච්චර දුරක් වුණත් යනවා මල්ලි. යුනිෆෝම් අස්සට කොරෝනා ආවේ නෑ අයියේ. අපෙනුයි ඔයාලට ආවේ. ඒකට කමක් නෑ මල්ලි. හැබැයි අපෙන් උඹලට එන්න බෑ මැරුණා. අපට වැඩි තරම් අපගේ සුවය සිතනා පනට වැඩි තරම් සැමගේ සතුට අගනා හුස්ම හිර කරන් දැයක හුස්ම සදනා විස්ම දෙවිවරුන් ඔබ අපිව රකිනා.